ඒ 2019 කිඩ් කෙනෙක් නම් ඔයාට මතකද ඒ කාලේ මොන වැඩ තිබ්බත් හවස 5ට ටීවී ඉස්සරහට ගිහින් පිස්සුවක් වගේ බෙන් 10 බලපු හැටි? ඔම්නිට්‍රික්ස් එකේ තියෙන බලවත්ම ජීවියා වන ඒලියන් X ගේ ඇතුලේ පර්සනැලිටිස් දෙකක් තියෙනවා වගේ අපේ ඇතුලේ චිප් එකක් තියෙනවා කියලා ඔයා දැනගෙන සිටියද? ඒලියන් X බලවත් ජීවියා වුණාට මේ දෙන්නව කන්වින්ස් කරන්න නැතුව එයාට හෙල්ලෙන්නවත් බෑ. අපේ ජීවිතත් ඒ වගේමයි. අපේ බ්‍රේන් එක බලවත්. ඒ ඇක්ෂන් එකක් ගන්න අපිට ගොඩක් වෙලාවට අමාරුයි. ඒක ලේසිනස් එකක් නෙමෙයි. ඒකට හේතුව තමයි අපේ මොලේ තියෙන සර්වයිවල් චිප් එකේ මෙකැනිසම් එක. ඒ මෙකැනිසම් එකේ අතේ තමයි අපේ බොඩි එකේ මාස්ටර් කන්ට්‍රෝල් එක තියෙන්නේ. ඒකේ මේන් ගෝල් එක අපිව ග්‍රෝ කරවන එක නෙමෙයි. අපිව ජීවත්ව තියාගන්න එක. ඒ හින්දා ඔයා මොනා හරි අලුත් දෙයක් කරන්න ගත්තම ඕක හරියන්නේ නෑ බං. ෆේල් වුණොත් මොකද්ද කරන්නේ? ඒ ගැන බං කරන්න බෑ ඒක කියලා මුලින් කියන්නේ ඔයා නෙමෙයි. ඔයා ඇතුලේ තියෙන ඒ සිස්ටම් එක. ඒ නිසා මේක ගැන හරියට ඇවෙයාර්නස් එකක් අරගන්න එක තමයි ෆස්ට් ස්ටෙප් එක. So finally Alien X ගෙන් අපිට ගන්න පුළුවන් ලෙසන් එක තමයි convince your fear, that's a real superpower.